හරි ඔයාලා හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඔයාලා දන්නවා පහුගිය දවස්වල බිට්කොයින් එක හොඳ අප් ට්‍රෙන්ඩ් එකක් ගියා. ඒ කියන්නේ අපි බලාපොරොත්තු වෙන විදිහටම ඔයාලට පේනවා ඇති මම මෙන්න මේ රේන්ජ් එකේ තමයි කිව්වේ බිට්කොයින් එක මෙන්න මේ හරියට ගිහිලා රිජෙක්ෂන් එකක් එන්න පුළුවන් කියලා. මේ අපි ප්‍රෝ ට්‍රේඩින් කමියුනිටි එක ඇතුලේ කතා කරපු ඇනලයිස් එකක්. ඉතින් ඒ විදිහට මාකට් එක වැඩ කරා. ඉතින් අපිට එකෙන් හොඳ ප්‍රොෆිට් ගන්න පුළුවන් වුණා. විශේෂයෙන් බිට්කොයින් ලෝන් ට්‍රේඩ් එකේ අපි ප්‍රොෆිට් ගත්තා. ලෝන් ට්‍රේඩ් කීපයක් අපි බිට්කොයින් කරා. එකක් මෙහෙන් එන්ට් වෙලා මේ හරියෙන් එක්සිට් වුණ එක. ඊට පස්සේ අපි ආපහු එන්ට් වුණා රීඑන්ට් වුණා මෙතනින්. ඒකල අපි ආයේ මේ හරියෙන් ප්‍රොෆිට් ගත්තා. ඒක හොඳ ප්‍රොෆිට් එකක් ගත්තා. ඊට අමතරව අපි ඕල්ට් කොයින් දෙකකත් ප්‍රොෆිට් ගන්න පුළුවන් වුණා. මගේ ලෝන් ට්‍රේඩ්ස් වලින්. දැන් මෙහෙමයි දැන් මාකට් එකේ කට්ටිය දැන් බුලිෂ් වෙනකොට අපි ප්‍රොෆිට් ගන්න පටන් අරන් ඉවරයි. ප්‍රොෆිට් අරගෙනත් ඉවරයි සමහර කොයින් වල. ඒ කියන්නේ අපි ලෝන් ට්‍රේඩ් කරේ කට්ටිය බුලිෂ් වෙන්න කලින්. කට්ටිය බුලිෂ් වෙනකොට වේල්ස්ලා ප්‍රොෆිට් අරගෙන ඉවරයි. ප්‍රොෆිට් ගන්න පටන් අරගෙන ඉවරයි. ගොඩක් කොයින් වල ප්‍රොෆිට් අරගෙන ඉවරයි. එතකොට මාකට් එක අනිත් පැත්ත හැරෙනවා. අර පේනවනේ මේ. නිකන් නෙවෙයි මාකට් එක අනිත් පැත්ත හැරෙන්නේ. ඇයි මාකට් එක අනිත් පැත්ත හැරෙන්නේ? බිට්කොයින් එක අනිත් පැත්ත රිජෙක්ෂන් එකක් ඇවිල්ලා තියෙන්නේ. මෙතනින් සෙලර්ස්ලා මෙතන ඉන්න නිසා සෙලින් ප්‍රෙෂර් එකක් මෙතන ඉන්න නිසා තමයි මාකට් එක අනිත් පැත්තට ඇවිල්ලා තියෙන්නේ. නේද? ඉතින් අපි බලමු අද මේ මම ප්‍රොෆිට් ගත්තා මම ඔයාලට පෙන්නනවා ටෙලිග්‍රෑම් channel එකේ. මෙතන අපි MKR එකේ ප්‍රොෆිට් එකක් ගත්තා 130ක විතර ප්‍රොෆිට් එකක් ගත්තා. අපි MKR එක බැලුවොත් එහෙම. right MKR එක හොඳ ට්‍රේඩින් සෙටප් එකක් තිබුණා. මේක මම ගෲප් එක ඇතුලේ කතා කරා. ඒ කියන්නේ මම කැමතිම ට්‍රේඩින් සෙටප් එකක් කියලා මේක. ඔයාලට පේනවා අපි එන්ට් වුණ levels right මේක ඇත්තට මම MKR එක දෙපාරක් ට්‍රේඩ් කරා. ඒ කියන්නේ එකපාරක් අපි මෙන්න මේ රේන්ජ් එකකින් එන්ට් වෙලා මෙන්න මෙතනින් එන්ට් වෙලා මෙන්න මේ හරියෙන් අපි එක්සිට් වුණා. ඒකට එක්සිට් වෙන්න හේතුවක් තිබුණා. මෙන්න මේ රේන්ජ් එකේ හොඳ රිජෙක්ෂන් එකක් තිබුණ නිසා නැත්නම් හොඳ රෙසිස්ටන්ට් එකක් තිබුණ නිසා. ඊට පස්සේ රිජෙක්ෂන් එකෙන් පස්සේ මාකට් එක පහළට එනකොට ලස්සන බුල් ෆ්ලැග් එකක් හැදුවා. කාට හරි හිතෙන්න පුළුවන් මේක බුල් ෆ්ලැග් එකක් නෙවෙයිනේ කියලා. එහෙම නෑ රයිට් මේක බුල් ෆ්ලැග් එකක්. මේක තමයි හොඳම බුල් ෆ්ලැග් එක. ඒ කියන්නේ බුල් ෆ්ලැග් එකක් හැදෙනවා නම් මෙන්න මේ විදිහට රයිට් මෙහෙම හැදෙනවට වඩා බුල් ෆ්ලැග් එකක් හැදෙන්න ඕනේ මෙන්න මේ විදිහට. මෙහෙම හැදෙනවා නම් තමයි මේ බුල් ෆ්ලැග් එක ලස්සනට වැඩ කරන්නේ. බුල් ෆ්ලැග් එකක් කියන්නේ කොඩියක් කියන එක රයිට් ෆ්ලැග් එක කියන කොඩියනේ. කොඩිය මෙහෙම තියෙන්න පුළුවන්. රයිට් නැත්නම් මෙහෙම වගේ ඔහොම කොඩියක් තියෙන්න පුළුවන්. නැත්නම් හොඳම ඒ කියන්නේ ටිපිකල් විදිහට කොඩියක් තියෙන කොහමද? මෙන්න මේ පැත්තනේ ඔහොම. right ඔන්න ඔහම තියෙන්න ඕනේ right ඉතින් මේ වගේ ලස්සන පැටර්න් එකක් මේක මම group එකේ අයිට කිව්වා එන්ටර් වෙනකොටම මම මේක කැමතිම පැටර්න් එකක් කියලා. ඉතින් මේ පැටර්න් එක කොතෙන්ද ආවේ? මෙන්න මේ ඒරියා එක ටෙස්ට් කරන්න. ඒතර group එකේ අයිට මම කියපු දෙයක් තමයි අපි ට්‍රෙන්ඩ් ලයින් එක යනන් තිබුණේ මෙන්න මෙතනින්. ඒතර මම කිව්වා මේකට එන්ටර් වෙනකොට මම කිව්වා මෙතනට මෙන්න නැති වෙයි. මොකද මෙතන අපි ලයින් එකක් විතර ඇඳ ගන්න අපේ හැයි පහසුවට අපිට බලා ගන්න පහසුවට. නමුත් ඇත්තටම මේකේ ට්‍රෙන්ඩ් ඒරියා එක තියෙන්නේ ඒ කියන්නේ ට්‍රෙන්ඩ් ඒරියා එකක් ට්‍රෙන්ඩ් ලයින් එකක් නෙවෙයි. එතකොට මෙන්න මේ තව එකක් ඇඳලා මම කිව්වා මෙන්න මේ ඒරියා එකෙන් එන්ටර් වෙන්න පුළුවන් කියලා. ඒ කියන්නේ මේ ඒරියා එකෙන් රිජෙක්ෂන් එකක් එන්න පුළුවන් කියලා. ඉතින් ලස්සනට එතනින් රිජෙක්ෂන් එකක් ආවා මාකට් එකේ හොඳ අප් ට්‍රෙන්ඩ් එකක් ආවා උඩට. right ඒකල අපි මෙන්න මේ රේන්ජ් එකෙන් අපි මේකේ ප්‍රොෆිට් ගත්තා. මේ තමයි ප්‍රොෆිට් ගත්ත සිග්නල් එක ප්‍රොෆිට් ගන්න කියලා දුන්නා. right මේ තියෙන ඇලර්ට් ප්‍රොෆිට් එකකින් MKR loan 130ක ප්‍රොෆිට් එකක් අපි ගත්තා. ඊට පස්සේ මාකට් එක ටිකක් අප් වුණා. ඒකට කමක් නැහැ. right එහෙම තමයි. මම ඔයාලට කලිනුත් කියලා දීලා තියෙනවා. ඒ කියන්නේ මාකට් එකේ අපි ඔහොම අප් ට්‍රෙන්ඩ් එකක් යනකොට ඔහොම අප් ට්‍රෙන්ඩ් එකක් යනවා කියනකො අපි කවදාවත් බලාපොරොත්තු වෙන්නේ නැහැ. මෙතනින් එන්ටර් වෙලා මෙතනින් එක්සිට් වෙන්න. තේරුණාද? එහෙම කරන්න බෑ කාටවත්. right අනාගතේ බලන්න පුළුවන් වෙන්න ඕනේ එහෙමනම් හරියට මෙතනින් එන්ටර් වෙලා මෙතනින් එක්සිට් වෙන්න. හැබැයි සමහර වෙලාවට අපේ ඇනලයිස් එක හරියටම හරියනවා. right ඒ කියන්නේ ඩොලර් එකටම හරියනවා. එතකොට මේ හරියෙන් අපිට එන්ටර් වෙන්න අවස්ථාවක් තියෙනවා. හැබැයි එහෙමයි කියලා මේ හරියෙන් එක්සිට් වෙන්න මම හිතාගෙන ඉන්නේ නැහැ. මට ඕනේ මේකේ මැද කොටසක්. වෙන්න මේ කොටසක්. right ට්‍රේඩ් එකේ මේ හරියෙන් එන්ටර් වෙලා හොඳ කන්ෆර්මේෂන් අරගෙන මෙතෙන් යනකම් මට ඉන්න අවශ්‍ය නැහැ. ඊට කලින් මම ප්‍රොෆිට් ගන්නවා. මෙතෙන් යන්න ඉන්න එපා හොයා. එච්චර ලෝභ වෙන්න යන්න එපා. මාකට් එකේ එහෙම වුණොත් කොතනින් හරි ඔයා ලොස් වෙනවා. මෙන්න මේ කොටස විතරක් අපිට තිබ්බනම් ඇති. right එහෙම තමයි අපි හැම ට්‍රේඩ් එකකටම හිතන්නේ. ඒ වගේ තමයි අපි කියන මයින්ඩ් සෙට් එක හදා ගන්න ඕනේ. right ඒ විදිහට අපි ට්‍රේඩ් එකකින් ප්‍රොෆිට් ගත්තට පස්සේ මාකට් එක ටිකක් අප් වෙනවා කමක් නැහැ. කොතනින් හරි ඔක රිජෙක්ෂන් එකක් එනවා. ඒ කියන්නේ ප්‍රොෆිට් ගත්තට පස්සේ මාකට් එක අප් වෙනවා කිසිම ප්‍රශ්නයක් නැහැ. මේකේ ලස්සන රිජෙක්ෂන් එකක් එන තැනක් තියෙනවා. right ඒ රිජෙක්ෂන් එකෙන් ප්‍රයිස් එක යන්න පුළුවන්. එතෙන්ද ගිහලා මාකට් එකේ රිජෙක්ෂන් එක එනකොට හොඳ තැනක් හොඳ සපෝට් එකක් අපිට එතනින් මේකට අපහොම මේ ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න පුළුවන්. හරි. ඊට පස්සේ අපි MKR එකේ ගත්ත ප්‍රොෆිට් එක මේ තියෙන්නේ. ඊට පස්සේ බිට්කොයින් එකේ 118ක ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන් වුණා. අමතක කරන්න එපා. බිට්කොයින් එක මේ 69000න් එන්ටර් වුණ ට්‍රේඩ් එකක් මේක. බිට්කොයින් එක මම මුලින්ම එන්ටර් වුණේ 54000න්.
ඔයාලට මතක ඇති කලින් වීඩියෝ එකක් මම channel එකේ කරා. අපි Bitcoin එක මුලින්ම කියන්නේ මුලින්ම කියන්නේ ඊට කලින් 49000 range එකෙන් අපි trade වලට enter වුණේවා තියෙනවා. මම කියන්නේ මෑත කාලයේදී අපි 54000න් trade එකට enter වුණා. right 54000න් 53000 ගානකින් මෙන්න මේ range එකකින්. ඒකල මම මේ trade එක කලින් profit ගත්තා. ඒකල market එක uptrend එක ගිහිල්ලා ඊළඟ pullback එකේදී මම අපහු බලන්න කීයද හරියට මෙන්ට වෙලා තියෙන කියලා 69551 දී right 69551 මෙන්න මේ range එකේදී අපි enter වුණා. මම මෙතනින් ආයෙ add කරන්න හිටියේ මේ trade එකට. නමුත් මම add කරන්න කලින් market එක අනිත් පැත්තට හැරුණා. ඒතර මේ enter වුණ trade එකෙන් තමයි අපි 118ක profit එකක් මේ range එකේදී අපිට ගන්න පුළුවන් වුණේ 75840 දී right 75840 කොතනද බලන්නකො හරියට මෙතන top එකේදී right හරියට මෙන්න මේ කැනල් එකේ move එකේදී මේක හොඳ pull back එකක් එනවා. ඒ pull back එක එන්නේ කොතනද කියලා අපි කලින් determine කරලා තියෙන්නේ. ඉතින් ආවොත් අපි අනිවාර්යෙන් අපව loan trade එකකට අපව enter වෙනවා. හරිද? හරි. ඒතර XRP එකේ මට profit එකක් ගන්න පුළුවන් වුණා. balance 120ක profit එකක් මම ගත්තා XRP එකේ. 119.95 කියන්නේ 120ක ආසන්න profit එකක්. මේක අපි enter වුණේ ටික කාලයකට කලින් මේ XRP එකට enter වුණේ නැත්නම් සති කිහිපයකට කලින්. right ඒතකොට මේකට මම තව level එකකින් මේ range එක add කරන්න හිටියා. නමුත් එක pull back එක තව පහළට ආවේ නැහැ. මේ හැම coin එකකම ඇත්තම කිව්වොත් මම තව එක candle එකකින් පහළට ඒ කියලා හිතුවා. මගේ buy levels මම කියන්නේ my limit orders මම පහලෙන් හදාගෙන තිබුණා ගොඩක් trades වලට. නමුත් election එකේ result එක ඉක්මනට හම්බුන නිසා අපිට දවසක දෙක gap එක අපිට හම්බුන්නේ නැහැ. ඉතින් මම හිතුවා ඇත්තටම Friday විතර වෙයි කියලා. right election result ඇවිල්ලා මේක settle වෙන්න. ඒ අතරතුර එන fake news වලට ලොකු down එකක් යන්න තිබුණා market එකේ. ඒක ලෑස්ති කරන් තමයි හිටියේ limit orders. මොකද market එකේ ලොකු buying pressure එකක් තිබුණේ නැහැ ඒ වෙලාවේ. නමුත් election එකේ result ආපු එකත් එක්ක මේ market එක හොඳට uptrend එකක් ආවා. ප්‍රශ්නයක් වුණේ අපි long trade 9ක හිටියා ඒ වෙලාවේ. දැන් ගොඩක් long trades වලින් අපි අයින් වෙගෙන යන්නේ profit අරගෙන යන්නේ. ඒතර මේකේ බලන්න මගේ 0.5 තිබුණේ මගේ entry එක. බැලුවොත් එහෙම බලමු XRP එකේ මේ තියෙන්නේ 0.5 කොතනද බලන්න ඒක 0.5 මෙතන right මේ support එකෙන් හරියටම අපේ entry එක තියෙනවා. මම මෙතන නෙවෙයි enter උනේ ඇත්තටම ටිකක් මෙහෙන් මම enter උනේ මෙන්න මේ හරියෙන් ඉඳි මට හරියට මතක නැහැ date එක මේක date එකෙන් නෑ නේද. ඔව් right ඒතර මේ range එකෙන් තමයි අපි enter උනේ. මෙතනින් නෙවෙයි මේ channel එකෙන් නෙවෙයි මේක කලින් මේ කියන්නේ දවස් 3කට කලින් enter උන එකක් නෙවෙයි සතියක දෙකකට කලින් enter උන එකක්. හරි එතකොට uptrend එක යනවා කොතනින්ද මම exit උනේ බලන්න. මේක ඇත්තට මට මෙතන අපම level එක කියන්නේ limit order එකක් දාන්න ඕනේ නැහැ. මේකෙන් trade එක close කරන්න take profit එකක් මට ඒක මිස් වුණා. ඒ නිසා 0.5න් තමයි මට exit වෙන්න පුළුවන් වුණේ. මෙන්න 5.6 මෙන්න මෙතනින්. නැත්නම් මට වෙන්න මේ range එකෙන් පොඩි වෙනසක්. ඉතින් 0.57න් ඒක පොඩි ප්‍රමාණයක්. ඉතින් right 0.01ක ප්‍රමාණයක්. එතන limit order එක මම place කරන්න කලින් හිටියේ. නමුත් එහෙම limit order එකක් මට දාන්න ඕනේ නැහැ. market එක up වුණා. up වෙනකොටම අපිට මෙතන miss වුණාට අපි ටක් ගාලා pull back එකකින් කලින් මේ හරියට අපි profit තරම් market එකකින් අයින් වුණා. ඒක 100ට ඒ 120ක කියන්නේ 120ක profit එකක් ගන්න පුළුවන් වුණා right. XRP එක මම ආයෙත් වෙනවා enter levels දී XRP එක මම දිගටම trade කරපු coin එකක් මේ right. මම trade ගොඩක් කරා මේකේ ඔයාට මේ drawing එක මාස ගානකට කලින් මම මේක ඇන්දේ right. මෙතෙන්දී අපි බැලුවොත් මේක daily අපි මේක මේ කොච්චර දවස් කියන්නේ count එක බලන්න පුළුවන් මේ date range එක බැලුවොත් එමාට පේනවා මෙතන ඉඳන් බැලුවොත් එහෙම right දවස් 116ක් right. ඒ කියන්නේ මාස කීයද right මාස 4කට කලින් මම මේ ඇනලයිස් එක කරේ හරිද. මාස 4කට කලින් මම මේ විදිහට කියව බලනකොට ඒක ඒ විදිහට වැඩ කරලා තියෙනවා. නම් පරණ වීඩියෝස් බලන්න XRP වල මම මේ කතා කරලා තියෙනවා. group එකේ අය නම් දන්නවා මේක. මෙතනින් මම දැන් කියව සිනාරියෝ 3ක් කිව්වා මම right. පළවෙනි සිනාරියෝ එක මෙතෙන්ද ගිහිල්ලා down වෙන්න පුළුවන්. මෙන්න මෙතන support එකක් ගන්න පුළුවන්. ඊළඟ සිනාරියෝ එක මෙතෙන්ද ගිහිල්ලා මෙතෙන්ද up වෙන්න පුළුවන්. ඊළඟ සිනාරියෝ එක කෙලින්ම මෙතෙන්ද ඇවිල්ලා මෙතෙන්ද ඇවිල්ලා up වෙන්න පුළුවන්. ඒ සිනාරියෝ තුනම වැඩ කරා. මේක මාර ලස්සනට වැඩ කරා. ඒ කියන්නේ එක එක time frame වලින් මම කතා කරපු දේ වැඩ කරා. ඒ හැම time frame එකකින්ම අපි trades වලට enter වුණා. right. සති කීපයක් ගියා මේක වැඩ කරන්න. බලන්න මෙතෙන්ද ගිහිල්ලා සතිනේ මාස කීපයක් මාසයක් විතර මාසයක් දෙකක්. මෙතෙන්ද එලා මෙතෙන්ද වැඩ කරන්න අපි ඒක බලමු කොච්චර දවසක් ගියාද කියලා. මෙතන මම ඇනලයිස් එක කරපු දවසේ ඉඳන් මේක වැඩ කරන්න දවස් 50ක් ගිහිලා තියෙනවා. හරිද? එතකොට අපි බැලුවොත් එහෙම මේ සිනාරියෝ එක වැඩ කරන්න මෙතන ඉඳන් ගියේ දවස් 23යි. ඊට පස්සේ අප් මූව් එක ගියා. ඊට පස්සේ බලන්න මේ කතාව වැඩ කරන්න මේ මම අද profit ගත්ත එක
රයිට් මම මේක ඇඳගත්ත මෙතෙන්ට ඇයි කියලා රයිට් ඒක වැඩ කරන්න කොච්චර දවසක් ගියාද දවස් 120ක් ගියා රයිට් මෙතෙන් දවස් 120ක් තිබුණේ ඒතර මෙතන වැදිලා අප් මූව් එක යන්නේ බලන්න ටෙක්නිකල් ඇනලිසිස් හරියට ඉගෙන ගත්තාම මාකට් එකේ ටෙක්නිකල් ඇනලිසිස් විතරක් මදි ඇත්තටම එක්ස්පීරියන්ස් එකත් එකට එකතු කරගත්තාම මාකට් එකේ කියන්නේ මාස 4ක් දුරට මම ප්‍රෙඩික්ට් කරලා තියෙනවා XRP එක මෙන්න මේ විදිහට වෙනස් වෙන්න පුළුවන් කියලා. මම ඇත්තට මේවා ඩිලීට් කරන්න නැත්තේ ඒකයි. දැන් ගොඩක් අය මගෙන් අහනවා මේ විශේෂයෙන් YouTube එකේ අය මොකද්ද ඔය ඉරි කැලේ ගොඩක් ඇඳගෙන කරන්න කියලා. හරි. මේ ඉරි කැලේ දැන් Bitcoin එක බලන්න මේ ඉරි කැලේ ගොඩක් ඇඳගෙන මම මොකද කරන්න කියලා. මේ කරන්නේ ඒ කියන්නේ මට මේවා සමහරට දැන් හදිස්සිය අවශ්‍ය වෙන්නේ නැති ට්‍රෙන්ඩ් ලයින් වෙන්න පුළුවන්. නමුත් මම ඇඳගත්ත ට්‍රෙන්ඩ් ලයින් එකක් කොහොමද වැඩ කරේ කියලා මට ෆීඩ්බැක් එකක් ගන්න. ඕනම chart එකක එහෙම මම ඩිලීට් කරන්නේ නැහැ. හරි ගියා හෝ වැරදුනා හෝ group එකේ අය දන්නවා. මම මේ පර්සනල් ඩොලර් 10 ගානක ට්‍රේඩ් එන්ටර් වෙන පර්සන් මගේ charts වයි. මම මේවා ඩිලීට් කරන්න නැතුව නිකන් අර මේ කුණු ගොඩක් වගේ ඔය තියෙන්නේ. right මේ මම ඩිලීට් කරන්න නැත්තේ මට ඒක ඉගෙන ගන්න ඕන නිසා නැත්නම් මට ෆීඩ්බැක් එකක් ගන්න ඕන නිසා දැන් වැරදුන මේ හරි ගියපුවා වගේ වැරදුනේවත් මම පෙන්නන්නම් right ඒ කියන්නේ ඇනලයිස් එක දැන් මෙතනදී මම කියපු දෙයක් තමයි මේ අපේ Apex එකේ මෙතන මේ හරියට මම කිව්වා මේකේ ඩබල් බොටම් එකක් හදන්න පුළුවන් කියලා ඩබල් බොටම් එකක් හදලා මේක නෙක් ලයින් එක බ්‍රේක් වෙලා අප් මූව් එකක් යන්න පුළුවන් කියලා නමුත් ඒක එහෙම වැඩ කරේ නැහැ right ඩබල් බොටම් එක හැදුවේ නැහැ නමුත් මේක ට්‍රෙන්ඩ් ලයින් එක කියන්නේ ට්‍රෙන්ඩ් එක වෙනස් වෙන මම කතා කරා බෙන්න මේ හරියට සපෝට් එකක් එන්න පුළුවන් කියලා බෙන්න මේ කොටස ඇඳගෙන මෙන්න මේ සපෝට් ඒරියා එක ඇඳගෙන ඒක ලස්සන වැඩ කරා මෙතන වාට පේනවද මේක AVAX එක මට නෝනේ හැම කොයින් එකකම පෙන්නන්නම් අපි chart එකේ ඇනලයිස් කරපු විදිහටම chart එක move වෙලා තියෙනවා right බලන්න ලස්සනට මෙතනින් bounce එකක් ආවා අපි කතා කරපු විදිහට බලන්න right මේ ඒ trend area එකේ මේක මම වැදගත්තේ මාස ගානකට කලින් right ඒ වගේම තමයි මේකත් නමුත් මේක වැඩ කරේ නෑ ඉතින් මේක මට හොඳ learning point එක right එතකොට මට ඒ කියන්නේ feedback එකක් එනවා මම කියපු විදිහට මේක double bottom එක වැඩ කරේ නෑ එතකොට මම පහළ ගිහිලා බලනවා ඇයි මේක වැඩ කරේ නැති හේතුව right ඒ වෙලාවේ මම බලනවා මොකද වෙලා තියෙන්නේ market එකේ volume එක right ඒ සේරම බලනවා මෙන්න මේක නිසා තමයි මෙතෙන්දි මේක වැඩ කරලා නැත්තේ කියලා එතකොට මට ඉගෙන ගන්න කාරණයක් right මම අවුරුදු ගාණක් දැන් ක්‍රිප්ටෝ මාකට් එකේ හිටියට right ඩොලර් 10 ගාණක ට්‍රේඩ් කරාට මාසෙ ලක්ෂ ගාණක් හෙව්වට මට තව ඉගෙන ගන්න දේවල් තියෙනවා right ඉතින් ඒකට තමයි මම මේක තියාගෙන ඉන්නේ right මේක මම ඩිලීට් කරලා දාලා ඕන කියන්න පුළුවන් මේ මෙතන මම කියපේක වැඩ කරා කියලා right එහෙම එතන වැඩ කරා තමයි මෙතන කියපේක වැඩ කරෙත් නැහැ right ඒක අන්න එක ඒ විදිහට ජෙනුයින් වෙන්න ඕනේ දැන් මගේ බ්‍රෑන්ඩ් එක නැත්තම් අපි SA ට්‍රේඩින් ඇකඩමි කියන එක ගත්තොත් එහෙම මේක මෙතන තියෙන්නේ මේ තැන තියෙන මම ජෙනුයින් නිසා හැමදේම කියනවා right වැරදිනවත් කියනවා හරියනේවත් කියනවා right දැන් මට කියන්න පුළුවන් මගේ win rate එක 100% කියලා ඒ ගාම මම කියනවා මගේ win rate එක 100% හැබැයි matic trade එක අපිට trade එක profit එකකින් close කරන්න බැරි වුණා මට ඒක හංගන්න පුළුවන් නේ group එකයි විතරයි දන්නේ channel එකේ නොකිය ඉන්න පුළුවන් නේ නමුත් එහෙම කරන්නේ නැහැ මම මොකද මෙතෙන්දි වැදගත්ම දේ විශ්වාසය කියන එක right ඔයාලා මගේ මූණ දැක්කේ නැතුණාට මම ඔයාලත් එක්ක මේක විශ්වාසයෙන් මේක කරගෙන යනවා right මම කවදාවත් මේක බොරුවට මවාපාන්න අවශ්‍ය වෙන්නේ නැහැ බොරුවට මවාපාන්න ඕනේ මේකේ ඇත්තටම දෙයක් නැති අයට right බොරුවට මෙච්චර මෙහෙම මවාපාලා මෙහෙම කියන්න ඕනේ දැන් මගේ ට්‍රේඩින් account උනත් ඒ කියන්නේ මගේ කැපිටල් එක උනත් ගොඩක් අය YouTube comment වල නිකන් අපහාසාත්මක විදිහට කතා කරලා තිබුණ නිසා තමයි මගේ කියන්නේ මේවා මම පෙන්නන්නේ right ඒ කියන්නේ කැපිටල් එක උනත් මගේ එක account එක මම පෙන්නන්නේ මට ඒම අවශ්‍යතාවයක් නැහැ නමුත් අර විදිහට comments වැටෙනකොට කට්ටිය මම ඒක රිප්ලයි එකක් දුන්නේ නැත්නම් ඒකත් ප්‍රශ්නයක් නේ ඒක නිසා තමයි මගේ account එකෙන් පෙන්නන්නේ හැබැයි එහෙම පෙන්නුවට පස්සේ රිප්ලයි එක කමෙන්ට් දාලා තිබුණා ගොඩක් අය කියලා තිබුණා එයාලා ඒක තේරුම් ගත්තා කියලා ඒ කියන්නේ කෙනෙක් දාලා තිබුණා නියමයි මේ වගේ මේ විදිහට ජෙනුයින්ලි පෙන්නන account පෙන්න කියන දෙයක් නෑ හොඳයි කියන එක right ඒ වගේ හොඳ feedback ඊට පස්සේ එනවා තේරුණාද ඒකයි මම මේ lines delete කරන්නේ නැත්තේ දැන් අපි කතා කර හිටියේ මොකද්ද XRP එක නේද අපි XRP එකේ වැලුවොත් එහෙම ආට පේනවා එතකොට අපි මාස කිහිපයකට කලින් ඇනලයිස් කරපු එකේ මේ විදිහට වැඩ කළා මේක හරි හොඳ දෙයක් එතකොට මම දන්නා මේ හරි මම ගත්ත ඇනලයිස් එක හරි කියලා Litecoin එක බලන්නකෝ Litecoin එක මම trade ගොඩකට එන්ටුණා පහුගිය කාලේ right මෙන්න මේ range එකෙන් ලොකුවට අපිට ඒකේ මේවා අඳින්න ඕන උන්නේ නැහැ. ඒ කියන්නේ රෝවින් අඳින්න ඕන උන්නේ නැහැ. Litecoin එක කීප පාරක් අපි ට්‍රේඩ් කරපේවා. ING එක බලන්නකෝ මේක මේ දැන් මෙතෙන්දි මම කියපේක මේ higher low lows and lower highs හදා අපේ නිසා මාකට් එකේ මම ට්‍රේඩ් එකකට මෙතෙන්දි එන්ටර් වෙන්නේ නැහැ. නමුත් ඔයාලා රිස්ක් එකක් ගන්න පුළුවන් එන්ටර් වෙන්න පුළුවන් කියලා. right ඉතින් එතෙන්දි මාකට් එක ලස්සන අප් මූව් එකක් ගියා ලොකු අප් මූව් එකක් ගියා. right ඒතර මේකෙන් දැන් රිජෙක්ෂන් එකක් ඇවිල්ලා තියෙනවා. ඒ වගේ තමයි හැම එකම ඉරිකාරි ගොඩාක් තියෙන්නේ කාලය තිස්සේ මම ට්‍රේඩ් කරපුවා
නැත්නම් ඇනලයිස් කරපුවා කොහොමද මාකට් එක වෙනස් වෙන්නේ කියලා මටම බලා ගන්න ඕන නිසා CMP එක බලනකොට අපි CMP අපිට ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන් මේක ඇත්තටම දැන් 120කට ආසන්න ප්‍රොෆිට් එකක් තියෙන අපි මගේ එන්ට්‍රි එක තියෙන්නේ 42යි ගානකින් අපි බලමු තව ටිකක් වෙලා බලලා මම ගෲප් එකේ මෙසේජ් එකක් දාන්නම් මේකේ ප්‍රොෆිට් එකක් ගන්නවද කියලා නිය එක බලන්නකෝ රයිට් තව ප්‍රොෆිට් එකක් අපි ගත්තා ඒකත් අපි ඉස්සලා බලමු රයිට් අනිත් කොයින්ස් බලන්න කලින් රයිට් කාඩවුන් එකේ රයිට් කාඩවුන් එකේ මම ප්‍රොෆිට් එකක් ගත්තා 0.37 මම ප්‍රොෆිට් එක ගත්තා 115ක මේක half profit මම ගත්තේ කාඩවුන් එකේ 115කින් half profit තමයි ගත්තේ ඒකට හේතුව තමයි මාකට් එක තියෙන්නේ කාඩවුන් එක මම ඔයාලට පෙන්නන්නම් minor resistance එක තමයි කාඩවුන් එක තියෙන්නේ අපි ගත්තොත් එහෙනම් කාඩවුන් එක බලන්න minor resistance එක තියෙන්නේ මෙතන resistance එකක් තියෙනවා මෙන්න මේ area එකේ හැබැයි ඒක minor resistance එකක් අපි ඒක ඇඳගත්තොත් එහෙම වෙන මේ point එකත් එක්ක right මේ විදිහට අපිට ඇඳ ගන්න පුළුවන් මේක minor resistance එකක් මේකේ major resistance එක තියෙන්නේ ගොඩක් උඩින් ඉතින් minor resistance එකෙන් මම half profit ගන්නවා ඒකල major එකට ගියාට පස්සේ මම full trade එක close කරනවා මෙහෙම තමයි මම අවුරුදු ගානක් තිස්සේ කරන්නේ right මේකේ pull back එකක් ආවොත් මම add කරන level එකක් තියෙනවා ඒ level එකෙන් මම මේ trade එකට ආපහු add කරනවා නේද හරිම සරලයි සරලයි කියලා මේක මම practice කරන්න මේක ඉගෙන ගන්න සෑහෙන කාලයක් ගියා අවුරුදු ගානක් නමුත් මේක දැන් කවුරු හරි වාට කියනකොට වාට හිතෙනවා හරිම සරල දෙයක් මේක තියෙන කියලා මේ සරල දෙය ඇතුළේ ගොඩාක් වැදගත් කාරණා තියෙනවා දැන් මෙතන ඇනලයිස් එක බලන්න මේ ඩබල් බොටම් එක හැදුවා ඩබල් බොටම් එක මං කිව්වේ මේ හරියදී මේක ඩබල් බොටම් එකක් හදන්න පුළුවන් කියලා ලස්සන ඩබල් බොටම් එකක් හැදුවා ඒකල මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් එකත් එක්කම කන්ෆ්ලුවන්ස් වෙලා අප් මූව් එක ගියා මම මෙතන ඩබල් බොටම් එකක් හදලා මේක නෙක් ලයින් එක බ්‍රේක් වෙලා මේක රීටෙස්ට් කරලා අප් මූව් එක කීවට මම මෙතෙන් ට්‍රේඩ් එකට එන්න උන්නේ මොකද ඒකට එතෙන්දී අනික් කන්ෆර්මේෂන් ඇවිල්ලා තිබුණේ නැහැ මම මේ පැටර්න් එක කලින් ඇඳලා මෙතනින් මම එන්න උන්නේ මම එන්න උන්නේ පහලින් තේරුණාද මම මෙතනින් එන්න උන්නේ නැත්තේ ඇයි ඒ කියන්නේ ටෙක්නිකල් ඇනලිසිස් පැටර්න් එකටම ඒ කියන්නේ පැටර්න් එකක් නිසාම අපි ට්‍රේඩ්ස් වලට එන්ටර් වෙන්නේ නැහැ රිටේල් ට්‍රේඩර්ස් වගේ. අපි කන්ෆර්මේෂන් ගොඩක් ගන්නවා. ඒකයි 100% වින් රේට් එකක් තියාගන්න පුළුවන් වෙලා තියෙන්නේ. right? ඉතින් අපි ට්‍රේඩ් එන්ටර් වෙන්නේ අනිවාර්යෙන් වින් කරන්න බලාගෙන. එහෙම කරන්න පුළුවන් වෙලා තියෙන්නේ ඒකයි. ඒතකොට මෙතන මේ හරිය අපි කීවට මෙතන ප්‍රයිස් එක එනකොට ටෙස්ට් කරන්න වගේ ආවට එතනින් ලොකු බයින් ප්‍රෙෂර් එකක් ආවේ නැහැ. වේල්ස්ලා බයි කරේ නැහැ. ලොකු බයින් වොලියුම් එකක් ආවේ නැහැ. right? වොලට්ස් වලට ඒ කියන්නේ කාඩානෝ එකේ අපි කියන්නේ මොකද්ද ඉන්වර්ට් ෆ්ලෝ එකක් right ඉන් ෆ්ලෝ එකක් ආවේ නැහැ ඒක නිසා තමයි මම ට්‍රේඩ් එක කරේ එතන එන්න උන්නේ නැත්තේ ඒ වගේම තමයි හේතු සාධක තිබුණා ඒ වෙලාවේ ඕවර්ऑල් මාකට් එකේ ස්ටොක් මාකට් එකේ ලොකු බුලිෂ් කමක් තිබුණේ නැහැ ඒ නිසා ට්‍රේඩ්ස් වලට ඉතින්දී අපිට එන්න වෙන කන්ෆර්මේෂන් තිබුණේ නැහැ ඉතින් කතා කරනවා නම් ගොඩක් දේවල් කතා කර හැකි මේ හැම chart එකක් ගැනම නමුත් එහෙම කතා කරන්න ගියොත් ලොකු වෙලාවක් යනවා ඉතින් ඔයා කැමති නම් අපේ pro trading community එකට join වෙන්න right ඒකේ links මම පල්ලෙහා description එකේ දාන්නම් Patreon එකෙන් join වෙන්නත් පුළුවන් lifetime membership එක ගන්නත් පුළුවන් ඉතින් මෙතනදී මම ඒ pro trading community එක ඇතුලේ daily videos කරන්නේත් ඒකයි මේ වගේ මේවා හැමදේම එක වීඩියෝ කතා කරන්න ගියොත් එහෙම ලොකු වෙලාවක් යනවා එතකොට හරි අපහසු වීඩියෝ එක කරන්නත් අපහසුයි ඔයාලට බලන්නත් අපහසුයි ඒ කියන්නේ පොඩි සියුම් කාරණා පොඩි සියුම් points ඔයාලට එන්නේ ඔලුවට යන්නේ නැහැ දිග වීඩියෝස් කරාම මොකද ඒක ඇතුලේ පොඩි කාරණා තියෙන නිසා නමුත් මම daily videos කරන්නේ pro trading community එක ඇතුලේ මේවා analyze කරපු විදිහ එයි මම මේ trade එකට එන්න උනේ right මේ හැමදේම daily මම videos කරන්නේ pro trading community එක ඇතුලේ අන්න ඒකයි මේ එතකොට මේක හැමදාම මේ videos බලනකොට පොඩි කාරණා හැමදාම කියනකොට මේක ඔයාගේ ඔළුවට යනවා right එතකොට මේක හරි වැදගත් අවස්ථාවක් pro trading community එක ඒ කියන්නේ professional trader කෙනෙක් trade කරන විදිහට මේ trades වලට මේ එන්ටර් වෙන්න පුළුවන්කම තියෙනවා කියන ලංකාව ඇතුලේ ඒක ලොකු දෙයක් ඔයාලා මේට හම්බෙනවා ඒ වගේම daily කරන videos ඒ videos ඇතුලේ මම කතා කරන දේවල් ගොඩාක් වැදගත් ඒ වගේම මගේ personal contact එක හම්බ වෙනවා telegram contact එක ඕන වෙලාවක මාව contact කරගන්න පුළුවන් call එකක් ගන්න පුළුවන් ඕන නැත්නම් voice එකක් එවන්න පුළුවන් message කරන්න පුළුවන් ඉතින් මේක ලංකාවේ පළවෙනිව තාත්තා මෙහෙම හම්බෙන්නේ කිසිම trader කෙනෙක් professional මට්ටමට ආපු trader කෙනෙක් කවදාවත් එහෙම තමන්ගේ contact එක දීලා තමන් contact කරගන්න කියන්නේ නැහැ නමුත් මම එහෙම කරලා දීලා තියෙන්නේ මට මං ට්‍රේඩින් ඉගෙන ගන්න කාලේ කවුරු හරි හිටියනම් මට කතා කරලා අහන්න මේක මොකද කරන්නේ right අයියේ මේක මොකද කරන්නේ මෙන්න මෙහෙම ට්‍රේඩ් එකක් මගේ හිර වෙලා තියෙනවා මේකට මම මොකද කරන්න කියලා කවුරු හරි මට හිටියනම් කතා කරලා අහගන්න ප්‍රොෆෙෂනල් ට්‍රේඩර් කෙනෙක් right මගේ ලයිෆ් එකම වෙනස් වෙන්න තිබුණා මීට කලින් right ඒ කියන්නේ මගේ ජර්නි එකේ අවුරුදු ගානකින් මට අඩු කරගන්න තිබුණා ඉතින් ඒ අවස්ථාව තමයි මට ඔයාලට දෙන්න ඕනකම තිබුණේ හරි මොන හරි ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න මේ වීඩියෝ එකට පළවෙනි පැයේ දාන හැම කමෙන්ට් එකකටම මම රිප්ලයි කරනවා එහෙනම් ඔයාලට සුබ දවසක්